आई आई बवन टीचर, आई बवन बोन। टीचर। मम्मी तो माइक हाँ कड़क हर अभी कथा कर कर इन्ने ओगोलांगे पोते अभी अंतिम कथा करे स्कंद सांस्कृति नियम है कौ दीदी बात करे स्कंद सांस्कृति नियम है कौ दीदी बात करे एंटनी एंटनी लेवोसियर। लवोइसियर इधर बात करे देंगे आधे कथा करने दहाने या मातृकाव लिया करने दहाने या किया दहाने किया बाण दहाने वेन दया इंधन दासी इंग्लिश वचन तू या गाना दहाने वन देवल मने दहाने वन देवल किया ने पिच्चे ने देवल पिच्चे ने देव किया ने को हाँ पिच्चे ने देवल कड़दासी दारू तामने दहाने वन देवल दारे दारे तावे रेडी हाँ रेडी हाँ मनवा दे इतना प्लास्टिक प्लास्टिक हाय इटी ओ इटी ये वाला दहाने में ना इतना दहाने में अपुरुपे देवर ना मना तो मानी दो अपुरुपेती हाँ कापुरुपेती दहाने वाले देवाल लोटे नमक किया ना वहाँ दाहे द्रव्य किया तेरे ओगल किया पुए दाहे द्रव्य किया ना किया ने दहाने वेना देवा दहाने वेना देवा ले मना तब पीछे ना देवा ये वट किया ने दाहे द्रव्य किया एना लिया का मोतेंट है समाहर द्रव्य दहाने भी समाहर द्रव्य दहाने भी दहाने वन द्रव्य दहाने वन द्रव्य दाह्य अकुरु बाल लिया का ना दाह्य द्रव्य ले से हैंडी हुई दाह्य द्रव्य ले से हैंडी हुई उदाहरण लिया ना उधर पत्तू ने पहाक मंदर दाहने भी नहीं और पहाक लिया न बारन उदाहरण के लिए दाला पहाड़ टेक देख तूने हाथर पहाक के लिए दाला लिया न दाहने भी नहीं देवर कड़दासी ली दार ලිව්වා පහක්. එතන සමහර දේවල් දහණය වෙන්නේ නැහැ. එතන පිරිසිදු අපිරිසිදු නම් දහණය වෙන්නේ නැති දේවල් වලට නමක් හදලා කියන්නේ. පිරිසිදු අදාහේ ද්‍රව්‍ය දාහය
दहने वेने नेति देवल तीनो एवट अपि कियनवा अदाहे द्रव्य किया अंदर कल्पना करला बाल कियने को दहने वेने नेति देवल एस्बेस्टस दहने वेन्ने एतकोट अरकमली यागन समार द्रव्य दहने नोवन द्रव्य दाहे द्रव्य लेस हैंदिन्वे केला उदाहरण ए आकृतियटमली यागन कवीश तनियन लिए पटी किया ना कविश है ना आधे इवरा या तो उसे ना हाँ यशारा किया ना तनियन लिए पटी का සමහර ද්‍රව්‍ය දහණය නොවේ දහණය නොවන ද්‍රව්‍ය අදාහ ද්‍රව්‍ය ලෙස හැඳින්වේ උදාහරණ ඇස්බස්ටන් වීදුරු ගල් වැලි හා හා ගඩොල් ලියාගෙන ගඩොල් උදාහණය වෙන්නේ උළු එතකොට සම හා උළු समान देवल होती पत्ते ना उदाहरण करता दास इटिपांडा ओवा होते ने पत्ते ने ये वाले क्या ने दाह है द्रव्य किया अभी जानना आता कि मेरे में पत्ते ने समान देवल है मैं पत्ते ने ये वाले क्या ने दाह है द्रव्य किया उदाहरण तमाई गाल वैली गाडोल ओरु एस्बेस्टस सेवा दाहने वेने ने दहनेलोक हेलो
पिचना पिचना एना तावने ने कुत्ते मन शक्ति है आलोक शक्ति है ताप शक्ति है आलोक शक्ति है ताप शक्ति है निकुत्ते ना दाहने आप की मेरी शक्ति निकुत्ते ना आलोक शक्ति है ताप शक्ति है देखे निदास से ना है ना लिया का मोते इंटे दाहने यानो ताप शक्तिया ताप शक्तिया ताप शक्तिया आलोक शक्तिया दहने यान ताप शक्तिया तालोक शक्तिया पीटा करमीन सिद्धुन पीटा करमीन सिद्धुन है रासायनिक तो बहुत ही कद है रासायनिक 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 विपर्यासी पीजी का आई क्या नोट आई क्या ना सेनोशी दहने ये नो ताप शक्तियाँ तालोक शक्तियाँ पिटा करमीन सिद्धुवना रसायनिक इपार से यहाँ से की මාත්‍රකාවක් ලියා ගන්න දහනය සිදුවීම සඳහා දහනය සිදුවීම සඳහා අවශ්‍ය සාධක दहने सिद्धुवीम सदा अवश्य साधक दहने वेन्नना मनोदोन ये साधक संपूर्ण वेनवाना दहने सिद्ध वेनो अवश्य साधक मनोहारी दाहे द्रव्य तीन इतना दहने सिद्धवीम सद अवश्य साधक अभी एक दाहे द्रव्य तिवीम दाहे द्रव्य तीन दहने वे दिएनो पत्ना तव मनो अद ऑक्सीजन ऑक्सीजन तीन नॉन ऑक्सीजन नॉट अभी नमक किए ना वा कार्बन डाइऑक्साइड या शारा नाम है दाहना दाहना पोषक है अकेला किए ना ऑक्सीजन नॉट अभी क्या ने दाहना पोषक है अकेला ये तो कुछ दाहने या वेना देवा देंग अभी अतरा वो न तरान तीनों अभी वाटे तीनों पोत दाहने वेना කඩදාස් රෙදි ඕවා දහණය වෙනවා දොර හදලා තියෙන ලී දහණය වෙනවා ඕගොල්ලෝ ඉන්න මේසේ දහණය වෙනවා ඒ වුණාට දහණයක් වෙනවද නැහැ නේ ඇයි දහණයක් වෙන්නේ නැත්තේ
साधक टीका संपूर्ण वेला वेला ने गुणानं संपूर्ण वेनो साधक टीका संपूर्ण वेला ने दहने वेन देया कुतराई थी ओगोला देंगो या अकुरुलियन पोत इसकोले अच्छु पोत दहने वेनो दाहे द्रव्यक नमुत साधक टीका संपूर्ण वेला ने එතකන් දහනයක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට දැන් දහනය වෙන දෙයක් තියෙනවා කිව්වා. හරි 10 ද්‍රව්‍යයක් තියෙනවා. කඩදාසි පෑන් පැන්සල් පොත් ලී දැන් තියෙනවා. දෙවෙනියට අපි කියනවා මොනවා වුණ කියලාද? මොනවද අශාර කිව්වා? තව මොනවද ඕනි කිව්වේ? 1000ක් තියෙනවා කිව්වා. ආයේ මොකද දහන दहन पोषक दहन पोषक मन वायु ऑक्सीजन दाह द्रव्यों दहन पोषक दहन पोषक ऑक्सीजन वायु तीन दहन पोषक वरहन ऑक्सीजन वायु लियागन साधक देखाई साधक देखा दहन द्रव्यक्ति दहन पोषक सिग्नल ने ඇඩි ගැඩි දීච පෙන්නේ රවුටරයක් දාලාද නැහැ නෑ ඩීච නිකන් ගත්තා ඉන්නේ මම ඔයගොල්ලන්ට කියලා දුන්නාද අර සිග්නල් ඇඩි කරගන්න විදිය අද කියලා දෙනවා කිව්වේ ආ අදද කියලා දෙනවා කිව්වේ ඔව් ඩීච බලමු हरिवत्मी बोर्ड पेनाद वत्मी बोर्ड पेनादे देखा देखा दहन देखतीन दहन पोषक දැන් ඔයගොල්ලෝ ආතේ දහණේ වෙන දෙයක් තියෙනවා මොකද දහණේ වෙන දේ ඔයගොල්ලෝ අකුරු ලියන පොත දහන පෝෂකේ මොනවද ඔක්සිජන් වායු දැන් ඔක්සිජන් වායු නැද්ද ඔයගොල්ලෝ වටේ තියෙනවා තියෙනවා දහණේ වෙන දේවල් තියෙනවා කඩදාසි ලී පොත් ඕන තරම් තියෙනවා රෙදි ऑक्सीजन वायु दहने शोकर साधक अको अभी दहन पोषक बलाटी परीक्षण अकर अद दहन पोषक ओणी की दहन पोषक इवर उड़ी करगन मे पत् करला कमे पड़ी परीक्ष अतना मेक गेदरा कर लाने कैबिनेट के मीदर अकना मेट पे पीड़ित हाई कर
इतना दहने देना ऑक्सीजन तीन दम्या पत्न दम कदम मेके मेक वहां हर बड़ा तीन को ඇතුලේ ඔක්සිජන් නැති හින්දා ඇතුලේ තිබ්බ ඔක්සිජන් ටික මොනවා වුණාද ඇතුලේ තිබ්බ ඔක්සිජන් ටිකට මොකද වුනේ ඉවර වුණානේ මේක ඇතුලේ ඔක්සිජන් තිබුණා එතකොට වැවුවට පස්සේ වීදුරු ඇතුලේ තියෙන ඔක්සිජන් ටික ඉවර වෙනවානේ ඉවර වුණාට පස්සේ ඉටිපන්දම නිවෙනවා එතකොට මේකෙන් අපි පෙන්නනවා මොකද දහනය සඳහා මොනවා ඕනේ කියලාද दहन पोषक वायु चोटी रूप से पत्लाइकलो पत्लाकने मुलास्ता पत्ला देवनी रिंदा ओणिक अमकने पत्ला मीन हरी तेरह कोटास्टिक नमक इंदम पीरीसी वीधुर तो दहन पोषक मे किया हरदर्शन हरिद पोषित पेवनाद रूप से कहा ना दी ईशानी तीन तुनी सिग्नल हादित प्रश्न ना हरी टीचर हाँ ये तो खराब इधर लिए ना एक वाक्य परीक्षण एक वाक्य लिया ने वो कह दिया ने रूप सटाने परिधि आलिए मु रूप सटाने परिधि इटी पंदमक दालवा रूप सटाने पर दी बंद मक दलवा वीद्रुवकिन वैसो विट वीद्रुवकिन वैसो विट दहन पोषक
ඊට හේතුව ඔක්සිජන් අවසන් වීම ඊට හේතුව මොකද්ද වැඩි ඔක්කොම කලපලා කියන්නේ දාන පෝෂකයෙන් නොලැබීමයි ඊට හේතුව වීදුරුව තුල තිබූ මොකද්ද කියන්නේ වීදුරුව තුල තිබූ ඔක්සිජන් වායුව අවසන් වීම නිසා වීදුරුව තුල තිබූ ඔක්සිජන් වායුව අවසන් වීම නිසා දහන පෝෂකය නොලැබී යාමයි දහන පෝෂකය නොලැබී යාමයි අන්න වාක්‍ය ආයි කියන්නලු සෙනුෂි හෂාරා කියන්න ඊට හේතුව වීදුරුව තුල තිබූ ඔක්සිජන් වායුව අවසන් වීම නිසා දහන පෝෂකය නොලැබීම දහන පෝෂකය නොලැබී යාමයි දැන් මේ ඔක්සිජන් වායු වල කොච්චර තියනවද ऑक्सीजन वायु वायुगोले कोच्चर तीन सीएट की तीन सीएट की तीन ऑक्सीजन वायु इधर वाते सामित अर्थात वाते एडीएम तीन बना वाते एडीएम तीन සාමාන්‍ය වාතයේ සංගීතිය ගත්තොත් වාතේ වැඩියෙන්ම තියෙන මොනවද වාතේ වැඩියෙන්ම තියෙන නයිට්‍රජන් වායු නයිට්‍රජන් වායුව තියෙනවා සියයට කීයක්ද? සියයට 78ක් තියෙන නයිට්‍රජන්. දෙවනියට තමයි ඔක්සිජන් තියෙන්නේ. ඔක්සිජන් මේ අපියාට පරිසරයේ තියෙනවා සියයට 21ක්. දැන් එකතු කරාම කීයද 78 21යි 99යි 99යි තව එකයි මොනවා හරි තියෙන්නේ. ඒතර විරල වායු කියන්නේ විරල වායු කියන්නේ ආගන් වගේ වායු. ආගන් තමයි වැඩිපුරම තියෙන විරල වායු තියෙනවා 100ට එකක්. දැන් 100 හරිද? හරි. හරි. 100 හරි. ආය මොනවද තියෙන්නේ දැන් නැහැ බලනකොට. හැබැයි කාබන් ඩයොක්සයිඩ් තියෙනවා. ඉතාම සුළු ප්‍රමාණයක්. කාබන් ඩයොක්සයිඩ්. අපි පිට කරන වායුව කාබන් ඩයොක්සයිඩ් තියෙනවා. 0.03ක් සියයට. තාවනේ වායු ගෝලයේ තියෙන කියන් බන් තාවනක් තියෙන කියලා මේ වෙලාවෙ එළියට ගියොත් මොනවද තියෙන්නේ වායු ගෝලේ ජල වාෂ්ප ආය මොනවද තියෙන්නේ දූවිලි එහෙම තියෙනවා එතන අපිට ලියන්න පුළුවන් ජල වාෂ්ප තියෙනවා ආය තියෙනවා දූවිලි හැබැයි ප්‍රමාණය කොච්චරද ප්‍රමාණය ගාණක් කියන්නේ බෑ වෙනස් වෙනවා ඉතා සුළු ප්‍රමාණයක් තියෙනවා එතන ඔතන ලියා ගන්නකෝ වාතයේ සංගීතය කියලා ওই ටික වාතයේ සංගීතය කියලා ওই ටික ලියා ගන්න පිළිවෙලේ ලියා ගන්න මොකද වැඩි ඉඳලා අඩු වෙන පිළිවෙල තමයි මම මේ ලියලා තියෙන්නේ
वाते सांगती वाते वायु वर्ग पीलिंद मिनुम वाते वेडिय वायु नाइट्रोजन इसर ओ लेवल प्रश्न कहला वायु वेडिपुन माडांग वायु नाइट्रोजन ऑक्सीजन सीट विरल वायु की आगन कार्बन डाइऑक्साइड बिंदु बिंदु आईतना प्रमाण नाइट्रोजन सापेक्ष जल वाष्प धूविली विनाशनो मलिंद पोषित इवर वाते सांगतीन बला दहन पोषक सीट की आतीन दहन पोषक दहन पोषक विसी एक का है। गाना गाना ले सी है ना विस्सा है क्या? मैं का शुरू करान ना कुमारान। उड़े यार देखो विस्से इंबेडवत। आहाय। सी ये तो विस्से कॉल बाहाई ने। ये तो कोन विस्से तो विस्से कॉल एक का। एक यार ने दाहना कोश के आसान ना सें की या तीन आदे। पाहें। ऑक्सीजन वायु सामान्य वायु गोले प्रमाण प्रमाण अरे पड़काल तुने पांति पोते पेन विधि मेम बेदवत मेक बेदवत එකයි දෙකයි තුනයි හතරයි පහයි මං කියන්නේ කීයක් පාඩ කරන්නද පහෙන් එකක් පහෙන් එකක් පහෙන් එකක් මට එක කොටසක් මේකේ පාඩ කරන්න පුළුවන් මොනවද මේ සම්පූර්ණ වායු ගෝලය නම් වායු ගෝලයෙන් පහෙන් එකක් තියෙන්නේ ඔක්සිජන් මේ කෑලි පහෙන් එකක් නයිට්‍රජන් පෙන්නල කීයක් පාඩ කරන්නද मैं किया इतने असूवा इतने नाइट्रोजन पेन्न मे बला
නයිට්‍රජන් පෙන්නනවා නම් මම මෙන්න මේ ටික ඔක්කොම මොනවද නයිට්‍රජන් මෙන්න මේ ඉතුරු චුට්ට මොනවද මේක ජාති තුනක් තියෙනවා මොනවද ජාති තුන वाते संगीति वट प्रस्तार මේක ඔක්කොම කීයයි කියලාද අපි හිතන්නේ 100යි කියලා. 100යි කියලා හිතලා පහෙන් එකක් ඔක්සිජන් 78ක් නයිට්‍රජන් ඉතුරු චූටි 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 කොටස් ටික. ලියාගන්න ගෙදර වැඩක් මෙහෙම ලියාගන්න. වාතයේ සංයුතිය वट प्रस्तार वाते संयुति वट प्रस्तार रबर बोले रबर बोले प्रमाण उतला मुख उत रबर बोले नाइट्रोजन हरी यह मैं कर्ण मन प्रस्तार किए वट वट प्रस्तार किए फोटो मट इवक मल अरे वाते संगीति वट प्रस्तार दहन पोषक ऑक्सीजन वायुकोल तीन पहे पहे तीन සාමාන්‍ය වායුගෝලයේ පහෙන් එකක් තියෙනවා. එතකොට මේ තියෙන්නේ මේ මිනුම් සරාවක්. මේකේ කොච්චර ඔක්සිජන් තියෙනවද? කොච්චර ඔක්සිජන් තියෙනවද? මේක සම්පූර්ණ ඔක්සිජන්ද? මේක සම්පූර්ණ ඔක්සිජන්ද? මේකේ කොච්චර ඔක්සිජන් තියෙනවද 21යි 121යි කියන්නේ පහෙන් එකයි පහෙන් එකයි මේකේ තියෙන වායු ප්‍රමාණයෙන් පහෙන් එකක් තියෙන ඔක්සිජන් මේකට කියන්නේ නම් මොකද්ද මිනුම් සරාව මිනුම් සරාව එහෙම නැත්නම් මිනුම් සිලින්ඩරේ එතකොට අපි දැන් බලමුකෝ මේකෙන් පහෙන් එකක් ඔක්සිජන් තියෙනවද කියලා පහෙන් එකක් කියන්නේ කොච්චරක් විතරද ආසන්න වශයෙන් ගත්තොත් අර අර චොක්ලට් රෝල් එක කපන වගේ කැපුවොත් 1යි 2යි 3යි 4යි 5යි මෙන්න මෙච්චරක් විතරනේ නේද පහෙන් එක 1යි පිලකුණු කරත් ලකුණු කරමු කවන්නේ නැනේ මකා ගන්න බැරිය 1යි चुका
වෙනස්ද? මෙච්චරක් විතර උසක් තියෙනවා ඔක්සිජන් හැමතැනම පැතිරලා තියෙන්නේ එක තැනකට ගත්තොත් මෙච්චරක් විතර තියෙනවා පයන් එකයි කිව්වනේ මම කො දෙකයි තුනයි හතරයි පහක් තියෙනවා එතකොට අපි දැන් බලන්න හදන්නේ ඔක හරිද කියලා හරිද කියලා බලන්නයි මේ හදන්නේ ऐसे कुटीन थी बला परीक्षण करना मारे पेड़ा නෑ පේන්නේ නෑ එහෙනම් මම මේක පාඩ කරනවා ඔන්න එතකොට පේනවා ඔයගොල්ලන්ට හරි ඇයි පාඩ කරන්නේ ප්‍රශ්න පත්‍ර වල අහනවා පාඩ කළ ජලය දන්නේ ඇයි නිරීක්ෂණ පැහැදිලි කරගැනීම සඳහා මං කිව්වා එහෙම ලියන්න කියලා නිරීක්ෂණ පැහැදිලි කරගැනීම සඳහා मम्मी दान पत्र क्या नील दान मे दिए करना पत्र बलाटर मुखद उन्हें किया निरीक्षण पेन मुखद किया उन्हें निरीक्षण निरीक्षण किया ना तो सरा पोषित निरीक्षण मने निरीक्षण इटिपंदम निवीम निरीक्षण या ता मने निरीक्षण जाले मिनुम सरावतुलट यम जाले मिनुम सरावतुलट गमन करा टीचर जाले मिनुम सरावतुलट गमन करा कोच्चरा कुसकट गिहिल्लद मिनुम सरावे අපි ලකුණු කරපු එක වැරදිනේ නේද ලකුණු කරපු එක අපි හරියට පහට බෙදුවේ නෑනේ ආසන්න වශයෙන් පහෙන් එකක් විතර උඩට ගිහිල්ලා දිනව නැද්ද බුඩි එහෙම කොහොමද ඒ ප්‍රමාණයක් කි
ඇයි මේක පොල් වෙන්න තිබ්බනේ පිරෙන්න තිබ්බනේ ඔක්සිජන් තියන්නේ පහෙන් එකයි ඒකනේ මේක ඇතුලේ ඔක්සිජන් තිබ්බේ 120යි 120යි කියන්නේ පහෙන් එකයි මේ පහෙන් එකක් තමයි මේ අඩුව පිරෙව්වා මේ අඩු ටික මොනවද පත්තු වෙච්ච ඔක්සිජන් පත්තු වෙච්ච ඔක්සිජන් ටික වෙනුවට පීරිසිය තිබ්බ වතුර ඉහළට ගියා එතකොට මේ පරීක්ෂණයෙන් ඕගොල්ලෝ නිගමන මොනවද මොනවද නිගමන වායු ගෝලයේ කොච්චරක් ඔක්සිජන්ද පහෙන් එකක් ඔක්සිජන් ඔක්සිජන් තියෙන බව මේකෙන් පේන්නේ වායු ගෝලයේ පහෙන් එකක් ඔක්සිජන් තියෙන බව මේ පරීක්ෂණය ඔයාලට ලේසියෙන් කරන්න පුළුවන් ගන්න කැබිනට් එකේ වීදුරුවා හිටිබන්දක් ගැලක් හොයාගන්න මේ වගේ කරලා බලන්න හරියනවද කියලා හරියටම පහෙන් එකක් උඩට පහෙන් එකක් උඩට තියලා හරි එතකොට දැන් මාත්‍රකාවක් ලියාගන්න එහෙනම් सामान्य वाते सामान्य वाते ऑक्सीजन वायु सामान्य वाते ऑक्सीजन वायु है पहनने का पहनने का अडांगुवन बाव पेन्वी में अडांगुवन बाव पेन्वी දැන් උපසරණ ඇඳලා ඔක්කොම කොටස් ටික නම් කරා. කිටිපන්ද හැබැයි ජල මට්ටම ඉහළ ගිහිල්ලා තියෙනවා අඳිනවා නම් කිටිපන්දම නිවිලා තියෙනවා අඳින්න ඕනේ. කිටිපන්දම නිවුනහම තමයි ඉහළ යන්නේ. හරි? දැන් ඇඳලා කොටස් ටික ඔක්කොම නම් කරා. ඉහළ ගිය ජල මට්ටම කිටිපන්දම කිටිපන්දම නිවිලා හැබැයි. පීරිසිය මිනුම් සරා ඉටිපිටි මිනුම් සරා වතුරෙන් පුරවන්න එපා පහෙන් එකක් වෙන්න අඳින් මං කියන්න පොතේ රූල් පහක් උසර මිනුම් සරා වැඳලා මිනුම් සරා පොතේ රූල් පහක් උසට ඇඳලා එක කොටසක් පාඩ කරන්නකෝ එතකොට හරි එහෙනම් අඳින් ලස්සනට හරිනේ දේන අයින් කරන්න මේක
ආයතන ඉවරයි. එතකොට මම පරීක්ෂණයෙන් පෙනී යන්නේ මොකද්ද? මම පරීක්ෂණයෙන් පෙනී යන්නේ මොකද්ද පෙනී යන්නේ? කතා කරන්නේ එකක් ඔක්සිජන් නැති බව. හරියට හරි. මම පරීක්ෂණයෙන් පෙනියන්නේ සාමාන්‍ය වාතයේ පහෙන් එකක් ඔක්සිජන් වායුව අඩංගු වෙන බවයි. නෑ එහෙම ලියන්න අන්තිමට. මම පරීක්ෂණයෙන් පෙනියන්නේ සාමාන්‍ය වාතයේ පහෙන් එකක් सामान्य वाते पहनने का ऑक्सीजन वायु अडंगुन बाव सामान्य वाते पहनने का ऑक्सीजन वायु अडंगुन बाव देंगे तो कुछ दहाने संधा आवश्य साधक देखा ही गिए मनो यह देखा बोर्ड देखे दिए ना दहाने वाला द्रव्यक तीन नौने आए दहाना पोषक या තියෙන්න ඕන. දැන් 10 වෙනි දේවල් අපි අවට ඕන තරම් තියෙනවා. වාතයේ පහෙන් එකකුත් ඔක්සිජන් වායුව තියෙනවා. ඒ වුණාට ඕගොල්ලන්ගේ පොත 10 වුණාද? නෑ. නෑ. ඕගොල්ලන්ගේ ගෙදර උළුවස දොර ජනෙල් 10 වෙනවද? නෑ. නෑ. එහෙනම් තව මොකක් කරි අඩුපාඩුවක් තියෙනවා? එතකොට තව මොකක්ද අඩුපාඩුව කියලා අපි මේ බලන්නේ තුන්වෙනි සාධකය. මෙදර වැඩක් දුන්න වටපස්තරයක් අඳින්න පිටු භාගයක් තිබ්බද ඒකට? දැන් තුන්වෙනි සාධකය. ඔබ ආවා දිනවල ලැබුගිනි ඇති වෙන හැටි. කොහොමද කියන්නේ ලැබුගිනි ඇති වෙන්නේ? वाते उष्णते अधिक उन्हाँ कौन लेवगी नहीं आती है ना क्या मतलब लेवगी नहीं क्या ना क्या ना किसे वो लेवगी क्या ना बोलेगा गाने पोषित है बाविका वो हटाकरना ओ काविंदु स्वाभाविक वो हटाकरना स्वाभाविक वो हटाकरना क्या ना कहलाए वाल वाले कि बेमगी नहीं आए लेनो එයාට කියනවා ලැබුගිනි කියලා. ඉතින් අක්කර ගණන් පත්වෙවි යනවා. එතකොට කොහොමද ඉතින් දැන් හරි 19 වෙන දේවල් තියෙනවා. ගස්කොලන් තියෙනවා. දිරපුලි ඕවා තියෙනවනේ. ඔක්සිජනුත් කොහොමත් තියෙනවා. එතකොට මොකද මේ එකපාරටම පත්වෙන්නේ? සුලඟට ගස්කොලන් එකට ඇතිල් වෙනකොට එතන ඉන්නා හරි. ගස්ලා තුනේ උලංගඩ මෙහෙම ඇතිල් වෙන ඔගොල්ලෝ වත්තේ පොඩ්ඩක් බලන්න නිරීක්ෂණය කළා. ගස්සලාතු ඔන්නෝම එකට එකට ඇතිල් වෙනවා. අත් දෙක මෙහෙම අල්ල දෙක මෙහෙම අයියෙන් අතුල්ල බල මොකද වෙන්නේ කියලා. අතුල්ල වඩක් කල. අත් දෙක රත් වෙනවා. ආ රත් වෙනවා. එහෙනම් ගස්සලාතු මෙහෙම එකට ඇතිල් වෙනකොට මොකක් වෙනවද? රත් වෙනවා. අන්න ඒක තමයි තුන්වෙනි සාධකය තමයි මේ 10 ද්‍රව්‍ය 19 වෙන ද්‍රව්‍ය ගිනි ගන්න උෂ්ණත්වයක් තියෙනවා. අන්න ඒ උෂ්ණත්වයට පත් වෙන්න ඕනේ. ඒකට අපි කියනවා ජලන උෂ්ණත්වය කියලා. ජලන උෂ්ණත්වයට පත්වීම
තුන දාලියා ගන්න දහනේ වන 1000 ද්‍රව්‍ය ජලන උෂ්ණත්වයට පත්වීම 1000 ද්‍රව්‍ය ජලන උෂ්ණත්වයට පත්වීම දහනේ වල ද්‍රව්‍ය ජලන උෂ්ණත්වයට පත් වේ. එතකොට ජලන උෂ්ණත්වය කියලා කියන්නේ ඕනම දෙයක් ගිනි ගන්න උෂ්ණත්වයක් තියෙනවා. ඕගොල්ලන්ට මෙන්න මේ අත්දැකීම තියෙනවද බලන්න. මේ දරලිපෙන් උයන අයට නම් දැන් ගෑස් අත්තරලා දැන් දරලිපෙන් උග දෙන අවියන් එතකොට දරලිපෙන් උයන අයට නම් මේ අත්දැකීම තියෙනවා බලන්න අත්දැකීම තියෙන්නේ කාටද කියලා ලිපට පොල් එළියම දාලා දර කෑලි ටිකක් දාලා තියෙනවා ඔන්න දුම් ගගා තියෙනවා දුම් ගගා තිබිලා මොකද වෙන්නේ එකපාරට ගිනි ගන්න ගිනි ගන්න ලිපට පිඹින්න ඕනේ එකපාරටම එකපාරටම මොක්කල් ඇවිල්ලෙනු ඒ මොක්කල් हेतु रेला जलन उष्ण उष्णी जलन उष्ण එතකොට නිකම්ම පත්තු අපි කියන්නේ කඩදාසි නිකම්ම පත්තු වෙනවා. ඒතර කඩදාසි වගේ වේ ජලන උෂ්ණත්වයේ ඉතාමත්ම අඩුයි. දැන් කියවන ඇවිලෙන ගින්නට පිදුරු දාන්න එපා කියන. ඇයි? පිදුරු වල ජලන උෂ්ණත්වයේ ඉතාම අඩුයි. අඩුයි. ඒ ඉඳ රක්ගාල පත්තු වෙනවා. කඩදාසි ජලන උෂ්ණත්වයේ ඉතාම අඩුයි. එතකොට හැබැයි ලිපට පොල් කොටුවක් දැම්මා. පොල්ගඩුව කොයි කඩදාසිය කොයි දැම්මත් කොයි එකද ඉස්සලපත් වේ? කඩදාසිය. කඩදාසිය පොල්ගඩුව කොයි එකදපත් වේ? පොඩ්ඩක් කියලා ගියට පස්සේ රත් වුණා. ඕ දුම් ගගා තිබිලා තිබුණා රත් වෙලාපත් වෙනවා. මොකද පොල්ගඩුව වල ජලන උෂ්ණත්වය ඉතා වැඩි. එතකොට ජලන උෂ්ණත්වය අඩු වේවා ඉක්මනටපත් වෙනවා. ජලන උෂ්ණත්වය වැඩි ඒවා ටිකක් වෙලා රත් වෙලා ඒ උෂ්ණත්වයට ආවහම පත් වෙනවා. එතන මොකද ජලන උෂ්ණත්වය කියලා කියන ඕනම ද්‍රව්‍යයක් ගිනි ගන්න උෂ්ණත්වයක් තියෙනවා. එහෙනම් මොකද දැන් ඕගොල්ලන්ගේ ඔය සතහන් පොත මොකද ගිනි ගන්න නැතුව තියෙන්නේ කඩදාසිනේ ඔකේ තියෙන්නේ. ඔක ගිනි ගන්න නැත්තේ. දහනේ වෙන දෙයක් තියෙනවා. දහන පෝෂකයක් තියෙනවා. ඇයි එහෙනම් ගිනි ගන්න නැත්තේ? ජලන උෂ්ණත්වයට පත්වෙන්නේ. මේ පරිසරයේ තියෙන වස්තු ගිනි ගන්න නැතුව තියෙන්නේ ජලන උෂ්ණත්වයට පත් වෙලා නැති හින්දා මේවා ජලන උෂ්ණත්වයට පත් වුණොත් ඔක්කොම ගිනි ගන්න. එතකොට ජලන උෂ්ණත්වයට පත් වෙලා නැති නිසා තමයි අපි අවුට තියෙන පරිසරයේ වස්තු මේ විදිහට ගිනි ගන්න නැතුව තියෙන්නේ. එතකොට අපි දැන් ලිව්වා මොකද්ද ලිව්වේ ජලන උෂ්ණත්වය ගැන චුට්ටක් ලියාගමු. දහනය වන දෙයක් दहने आरंभ वन उष्णते दहने वन दया दहने आरंभ वन उष्णते ज्वलन उष्णते आलू आकृति न बोर्ड के ज्वलन उष्णते लेन वे ज्वलन उष्णते लेन ने अकुर बलिया नल जयान ज्वलन उष्णते लेन वे ඉක්මනින් ගිනි ගන්නා ද්‍රව්‍යවල ජලන උෂ්ණත්වය
जलन उष्णता इक्मनिंग गिनी करना द्रव्य वाला जलन उष्णता आडू ये उदाहरण कट दास इक्मनिंग गिनी करना द्रव्य वाला जलन उष्णता आडू ये उदाहरण लिया ने जलन उष्णता आडू ये वाटा इक्मनिंग गिनी करना द्रव्य वाला जलन उष्णता आडू ये उदाहरण है ये वाटा माय अम्मला लिप्प पात्तु कराने का इससे लाम लिप्प पात्तु कराने का नहीं मनोज अन्य वन जलन उष्णता है इतारी मनोज लिप्प पात्तु कर मनोज याद किया दार हाँ दारा ने वाले इससे लान कोल कोल दानो खाने दासी दानो ये वन जलन उष्णता है इता आडू इतना वन जलन उष्णता है इता आडू एक बिया का ना खाने दासी पोल नीम सारा मनोज खाने दासी पॉल कोले ये वह जलन उष्णता इता आडू पोलो भूमि तेल कापुरु पेतलिया गन जलन उष्णता इता आडू है भूमि तेल कापुरु पेति पोलो ये वह आहार आडू ही जलन उष्णता यार टक्कर पातू है ना इचो उट्टपालू वगैरह था रिदर आह उट्टपालू मट्टपाल दाला लिपिपत्तु करना ने बोली में मगर ठग्गा ले भी लेना क्या ले जोड़ने उस नाते इतार डूई बोली थी बोली थी इतर जोड़ने उस मैंने भी चेंज के लिया का मुझे जोड़ने उस नाते वैटी ड्राव हुए जलन उष्णता वैडी द्रव्य गिनी गणीम प्रमाद जलन उष्णता वैडी द्रव्य गिनी गणीम प्रमाद मनोद प्रमाद तेतु दार लोकु दार कहनी तेता दार पोल काटू तेता दार पोल काटू लोकुली कोटली कोट कुट्टी पड़ी कीली दारा कील ढक गले भी लेना ली लोकु कहल फॉल काट ये वाह पारा कोई हरी है भाई होता है वेल वो दर्द उस नाते वो कदम होता है दारा ठीक है वेल रखता है ताऊ भी दारा जल्द उस नाते वो कदम आदि ना अडवे नो ये तो कोटा गाल पत्ते है ना तेता दी है ना कोटा जलने उस नाते बैठी दाल लिवा उधा हरने पर काटू हिम किया इन्हें कोटा मात्रु का राक लिया गामो गिनी त्रिकोण आया किया मात्र काव गिनी त्रिकोण गिनी त्रिकोण त्रिकोण है ना पाद की है ना तूने तूने पाद तूने अभी तो बड़ा ना त्रिकोण है आपका एक एक क्या लिया ना त्याना वाला रूल पढ़ा किन मंकिया ने रूल हाथा की तरफ पाविच्छ कर ला दिन ना त्रिकोण है रूल हाथा की तरफ पाविच्छ कर ला त्रिकोण है आपका दे रूल हाथा की तरफ होते हैं उसे कार के ना नेता लिया ना माध्य एक का रूल हाथा की तरफ आता ना लिया नहीं दे
समपादी त्रिकोणया कले मगद समपादी पाद तुनम एक समान समान त्रिकोणया पाद तुनम एक समान त्रिकोणया අපි ආවම එකර කියනවා සමපාදී ත්‍රිකෝණයක් කියලා. දැන් මේක ඩබල් ලයින් ගන්නවා මේ. කිරි දෙක දෙක ගහන්න. මේක ලියන්න යා තියෙන නිසා පොතේ රූලක් විතර පල්ලක ගහගන්න නැත්නම් අකුර ලියන්න බෑ. गिनी त्रिकोण मैं पादे किया तापे क्या ने रास्ने मैं क्या किया मैंने ऑक्सीजन हरिद गिनीदल दान गिंदर ऑक्सीजन दहने ऑक्सीजन तीन එහෙම වුණොත් ගින්නක් ඇති වෙනවා කියන්නේ මේක මේ දීලා තියෙනවා මේකට අපි කියන්නේ ගිනි ත්‍රිකෝණය කියලා දැන් එතකොට ගින්නක් නිවන්නා නම් ගින්න ඉතින් සමහර වෙලාවට ගිනි ගන්න එක හොඳ නෑනේ ගිනි ගන්න එක හොඳ නෑ සමහර වෙලාවට එතකොට ගින්න නිවන්න ඕනේ ගින්න නිවන්න නම් මොකද කරන්න ඕනේ මේ ත්‍රිකෝණයේ එක පාදයක් ගලවන්න ඕනේ එහෙම නැත්නම් එක පාදයක් ගලවලා අයින් කරන්න ඕනේ කියන්නේ එක සාධකයක් නැති කරන්න ඕනේ. එතකොට මොකද වෙන්නේ? ගින්න නිවෙනවා. එතකොට ලියාගම ඔතෙන් දෙහනම් ඉවරද වැඩ දැන්? ඉවරයි නේද? අත උසන් ඉවරයි අඳලා ලකුණු කරලා. හරි පෝෂිත හරි කවිඳු හරි රශ්මි.
निशानी पसंद है ना लिया तो ना गिन्ना कैतवी मट आवश्य गिन्ना कैतवी मट आवश्य साधक वल गिन्ना कैतवी मट आवश्य साधक वल संबंधताव संबंधताव निरूपणीय करमिन आदिन निरूपणीय करमिन आदिन त्रिकोणय निरूपणीय करमिन आदिन त्रिकोणय गिनी त्रिकोणय लेस हेंदिबे අච්චමට තියනවා නේද දැන් ළඟ පිටු අංක බලන්න 114 බලන්න 114 මොකද 114 තියෙන්නේ මරිදු ඔය ටිකේ දරිය 114 මොනවද කවිංශ 114 තියෙන්නේ? කුම්භක කුම්භක 114 මොනවද තියෙන්නේ? ගිනි ත්‍රිකෝණය. ගිනි ත්‍රිකෝණය. 114 තියෙනවා ගිනි ත්‍රිකෝණය. එතකොට ගින්නක් නිවන්න නම් මේකේ පාදයක් ගලවන්න ඕන. පාදයක් ගලවන්න ඕන කියන්නේ එක්ක තාපය නැති කරන්න ඕනේ. එක්ක ඔක්සිජන් සැපයීම නවත්වන්න ඕනේ. එක්ක ඉන්ධනය අඩු කරන්න නැති කරන්න ඕනේ. මේ තුනෙන් එකක් අයින් කරොත් ඔක්කොම ඕනේ නැහැ. තුනෙන් එකක් අයින් කරොත් ගිනි ගැනීමක් ගිනි ගැනීම නිවෙනවා. දැන් අපේ ආඩු වට පිටාව දහණය වෙන පියවට තියෙන දේවල් ඔක්කොම පත් වෙනේ වන තියෙන. කඩදාසි පත් වෙනවා. ඔය රෙදි පත් වෙනවා පොත් පෑන් පැන්සල් ලී මේස දොර උළුහව ඔක්කො පත් වෙනවා තිර රෙදි ජනෙල් රෙදි ඈ ඔය තියෙනවා පත් වෙනවා වණ ඉතින් ගෙවල් වල තියෙන ප්ලාස්ටික් ඔවා පත් වෙනවා පත් වෙන නැතුව තියෙන මේ ත්‍රිකෝණය කොයි එක අඩු වින්දද කොයි පාට අඩු වින්දද ගිනි ගන්න නැත්තේ මෙතන කියන්න අත උසගෙන ඉන්න කොයි පාදයේ අඩු හින්දාද ගිනි ගන්න ඇත්තේ අත උසලා කියන රශ්මි කොයි පාදයේ අඩු හින්දාද අපි ආවට තියෙන දේවල් ගිනි ගන්න ඇත්තේ ඔක්සිජන් තාපය තාපය ඔක්සිජන් තියෙනවා පහෙන් එකක් තාපය නෑ තාපය ඉන්ධන තියන පොත කඩදාසි ඔක්සිජන් තියන 121ක් තාපය නැහැ තාපය ඇති නිසා තමයි පත්තු වෙන්නේ නැත්තේ රත් කරත් හරි පොතර ගිනි කූරා කල්ලා රත් කරා නම් චෝක් එකකට පත්තු වෙනවා උළු අසර දොරට මොකක් හරි අල්ල රත් කරා නම් දහනයක් වෙනවා ඒ නිසා තාපය නොලැබීම නිසා තමයි අපි ආවට දේවල් ගිනි ගන්න නැතුව පවතින්නේ දැන් එතකොට අපි වෙනම ඡේදකයෙන් ලියාගමු ගින්නක් නිවීමට නම් ගින්නක් නිවීමට නම් ඊජක DNA එන්නේ පොඩ්ඩයි කියන්නකෝ ගින්නක් නිවීමට නම් ගිනි ත්‍රිකෝණයේ ගින්නක් නිවීමට නම් ගිනි ත්‍රිකෝණයේ පාදයක් ඉවත් කළ යුතුය ගින්නක් නිවීමට නම් ගිනි ත්‍රිකෝණයේ පාදයක් ඉවත් කළ යුතුය හරිද සිසිලක පාදයක් ඉවත් කළ යුතුය
දැන් මාත්‍රකාවක් ලියා ගන්න ගිනි නිවීම ගිනි නිවීම කොහොමද ගිනි නිවන්නේ කියන්න බලන්න ගින්නක් ඇති වේගන එනවා දැන් පත්තු වෙනවා හොගාල කොහොමද නිවන්නේ ඉන්පෝනින් එක පාදයක් අයින් කරන්න ආ කොහොමද කියන්න කරන්නේ කිය ගෙදර ඉත කොහොමද කරන්නේ ගෙදරදී ගින්නක් ඇති වෙනවා පොෂිත වතුරලා ආ ලේසිම එක ලේසිම එක තමයි මොනවා හරි පත්තු වෙනවා නම් ජලය දාන්න हाय वैली दानो वैली दान पाम अच्छा ना लिपे दारो वाले दाम में ना मगर करा लिपे दारो वाला कभी ये ग्रेव दाम में ना मगर करने दारो वाली मुझे ना किया ना दारा आइन करना दारा आइन कर ओ का इपे एली ना ना अपि दारा ही बात करनो दारा कह दी का इपे नदर एली दा हाय मका कर गिन नगर आता रो किया नी वे हैटी ता लिपे ना दारा वाला अम्मा ला वडक करनो කොහොමද ලිප දර කැලටි කවුන්ටරේ ඇවිල්ලාකොට මොකද කරන් දර කැලලට මිනෝ හෑ දැකලා දිනා දර කැල අඟුරු කන්න අරුවස්සේ ගහනවා ඔඩි අඟුරු ටික කඩුවා දර කැල ගහන අරුවස්ස සිසිල්කීම නිම්සර उदाहरण पत्र कहाँ बंद है? कौन दिनी मारने? मित्र आए नहीं मना करने दिए? ये तो कुछ आप ही देंगे केक का ये वाला कता कराना आता है। मैं मात्र का लिया गिनी निवी मत किया। गिनी निवी। ये तो कुछ आप ही एक का दार लिया का मेक का है? अरे मैं पैसे पार दे तीव्र कल्याण ने तापय लबीम वैलक्वीम एक का डाला लिए ना तापय लबीम वैलक्वीम हाँ ये तो कुनाव साधक तूने कोई मेरे का दान्ना रहती हुए ने आपे आपे एक गिने चिपकाने आती है ना ये वाके ने दाहने पासों के लड़ी में अंतर की रही में गिना लेफ्ट तापे लड़ी में वैलक्वी में क्यों हुए ये तो करो तापे लड़ी में वैलक्वी में किया ने एक एक कोटर ගින්නක් මෙවිව සඳහා ඕනනේ 1000 ද්‍රව්‍යයක් ඕන. ඊළඟට දාන පෝෂකයක් ඕන. ආයෝනේ ජලන උෂ්ණත්වය. එතකොට තාපය ලැබී වැලැක්වීම කියන කයින් ගොයකින් කොයි එක නැති වෙයි? ජලන උෂ්ණත්වය. ජලන උෂ්ණත්වය තමයි නැති වෙන්නේ. එතකොට තාපය ලැබීම වැලැක්වීම ඇති වෙන්නේ ජලන උෂ්ණත්වය නැති වෙනවා. අපි මොකද කරන්නේ වතුර ගහනවා. वतर का हुआ हम देख मगर मैंने तापे लड़ी में वैलेट किया वतर का हुआ हम सीता लड़ी में ये तो कुछ तापे लड़ी में वैलेट की में दी
තාපය ලැබීම වැළැක්වීමේදී දහනය සඳහා අවශ්‍ය සාධක තුනෙන් ජන උෂ්ණත්වයට පත් වීම වැළැක්වෙනවා. එතකොට මොකද වෙන්නේ? ගිනි ගන්නේ ගිනි ගන්නෑ. දැන් එතකොට අපි ලියාගමු ඔතෙන්ට මෙහිදී සිදුවන්නේ वस्तु ज्वलन उष्णत्वयट पत्वीम वलकालीमायि ज्वलन उष्णत्वयट पत्वीम वलकालीमायि මොනවද කරන්නේ? උදාහරණ ලියමු. උදාහරණ ජලය දැමීම. අපි ලේසියටම කරන්න ඕන වතුර ගහනවා. එක ජලය දැමීම. වැලි දැමීම. නෑ නෑ, අපි දැන් රත්තරන් එක නවත්තන හැටි කියන්නේ. එතකොට වතුර දැම්මාම දැන් ජලය දැම්මාම ජලන උෂ්ණත්වයට පත් වෙන එක වලකිනවා. आय मगत कारण मेकिंग पाड़क उगा हिंदा दिनगा मुखा गिना कत्ती उड़की बैनी गिदर धर उजनवा हेम गिना कत्तीम अभी अंदमक गिनी कत्ता गिदर इनक आगे अंदमक पत्ना दंगति गिनी गणी मे गिनी मे पाड़ कुत्तीन हिंदा करण बेटा दिनगा मुखद कराने गोणी मेन्न मे गोणी जन वैकियाँ हरी मे जातीय गोणी अपगे काट हरी गिदर अविलेलाकिया बैनी अविले मगत का मे जातीय गोणी अगर दाणो वत्तूर तीर्थकर मगत करोट उत्तन वंदना टग्गल गिन्न नहीं वेड़ मगत वेताये वत्तरा हेब मे जातीय गोणी दिन अरे लून हेमन गोणी तीन एचराय जातीय गोणी दें गेवा गेवा दलू गोणी तम एव हरिया ओ बिम पेरुना बिम पेरुना बिम पेरुना अभी तेम असने संबंध कथा करानी तेत गोणिया तेत गोणिया मे देख बेडशीट दमीम
හැබැයි තින් එකක් තියෙනවා දැන් මොනවයි අපි හිතමු තෙල් ජාතියක්පත් වෙනවා කියලා තෙල් ජාතියක්පත් වෙනවා වතුර දැම්මා මොකද වෙන්නේ තෙල් වතුරේ පාවෙනවද යට යනවද කියන්නේ පාවෙනවා පාවෙනවා මේ අය කියන තෙල් තෙල් ටික දැන්පත් වෙනවා මේ දැන් අපි මොකද කන්නේ වතුර දාන්න පාවෙලා පැතිරෙනවා ගින්න ආවෝ වතුර දැම්මම මොකද වෙන්නේ මෙහෙම වතුර දැම්මම මේ තෙල් වතුරේ පාවෙනවානේ මේම ගින්න ඇවිලි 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 යන ඒ නිසා තෙල් වලින් ඇතිවන ගිනි නිවීම සඳහා කොයි වෙලාවකවත් වතුර දාන්නේ හේතුව මොකද්ද හේතුව තෙල් ජලය මත තෙල් ජලය මත පා වෙනවා ඒ නිසා ගින්න පැතිරි යන්න ඒක හේතු වෙනවා හරි එහෙනම් ඔතෙන්ට දැන් ලියාගමු තෙල් වලින් නැතිවන තෙල් වලින් නැතිවන ගිනි නිවීම සඳහා තෙල් වලින් නැතිවන ගිනි නිවීම සඳහා ජලය භාවිතා තෙල් වලින් නැතිවන ගිනි නිවීම සඳහා ජලය භාවිතා නොකල යුතුය තෙල් වලින් නැතිවන ගිනි නිවීම සඳහා ජලය භාවිතා නොකල යුතුය තෙල් වලින් නැතිවන ගිනි නිවීම සඳහා ජලය භාවිතා නොකල යුතුය ඊට හේතුව ඊට හේතුව ගිනි පැතිරීම වැඩි කර ඊට හේතුව තෙල් ජලය මත පාවීම නිසා ඊට හේතුව තෙල් ජලය මත පාවීම නිසා ගින්න පැතිරී යාමයි ඊට හේතුව තෙල් ජලය මත පාවීම නිසා ගින්න පැතිරී යාමයි එතකොට තෙල් ගිනි වලට වතුර ගහන්නේ ආයි මොන ගිනි වලටද වතුර ගහන්න හොඳ නැද්ද ආය මොන ගිනි වලට වතුර ගහන්න හොඳ නැත්තේ? ඊට රසායනික මේ රසායනික දේවල් වලින් ඇතිවෙන ගින්දර වලට. දැන් අපි කියමුකෝ මේ කරන්ට් ලීක් වෙලා ගින්නක් ඇති වෙනවා. එහෙම වෙනවනේ. කරන්ට් එකෙන් ගින්නක් එනවා නම් ප්ලග් එකකින් ගින්නක් එනවා නම් වතුර ගහලා හරියනවද? නැඩි. නැහැ. ඇත්තටම ප්ලග් එකකින් ගින්නක් ආවොත් ඔයගොල්ලෝ මොකද කරන්නේ? මොකද කරන්න ඕනේ? ප්‍රධාන විදුලි ඕ මේන් ස්විච් එක ඔෆ් කරන්න ඕනේ. මේන් ස්විච් එක ඔෆ් කරන්න ඕනේ නැතු වතුර ගහලා හරියන්නේ නැහැ. විදුලි ගිනි නිවන්නත් වතුර ගහන්නේ වතුර ගහන්නේ නැහැ. වෙනම ඡේදකෙන් ලියාගමු. විදුලිය කාන්දු වීමෙන් විදුලිය කාන්දු වීමෙන් ඇතිවන ගිනි නිවීම සඳහා විදුලිය කාන්දු වීමෙන් ඇතිවන ගිනි නිවීම සඳහා ද විදුලිය කාන්දු වීමෙන් ඇතිවන ගිනි නිවීම සඳහාද ජලය භාවිතා ජලය භාවිතා නොකළ යුතුය නොකළ යුතුය ජලය භාවිතා නොකළ යුතුය
විදුලිය කාන්දු වීමෙන් ඇතිවන ගිනිනිවීම සඳහා ද ජලය භාවිතා නොකළ යුතුය. ऑक्सीजन दहन पोषक ऑक्सीजन एवं दहन पोषक ऑक्सीजन एवं दहन पोषक लभीम वेलेक्वीव ऑक्सीजन एम दहन पोषक लभीम वेलक्वी ऑक्सीजन लबने का नैति करो ये कट गिन्नी वेनो ऑक्सीजन මේ ඔක්සිජන් වලට තෙල් වලට යන්න විදිහක් නැහැ. ඒ වැලි තියෙනවා. තෙල් දක්වා ගමන් කරන්න විදිහක් නැහැ. ඊට උඩින් වැලි තියෙනවා. දැන් ඒ නිසා වැලි දැම්මහම වෙන්නේ මේ ගින්නට ඔක්සිජන් නොලැබී යනවා. එතකොට අපි දැන් මොකද්ද ලියන්නේ ඔක්සිජන් ලැබී වැළැක්වීම කියලා ඉුවා. ඒ නිසා රෝම ඉලක්කන් එක දාලා ලියන්න. වැලි දැමීම वैली देवी वैली देवी में ईलाग टाव दारा कैरी वाले का अम्मला करने वैदे दारा कैरी वाले का अम्मला करने वाले तो मैं मेली पलांग का आलू बोटा दिए ना वाने लिपलांग इतनी लिपेंग आइन का नालू दिए ना वाने मांग आलू आदि अरे तब मगर कराने दारा कैल මේ ගිනි අඟුර තියෙන දර කෑල්ල අලු අස්සේ ගහන අලු යට ගහන දර කෑල්ල ගන්න අලු කර අස්සේ එතකොට කොහොමද මේකට ඔක්සිජන් එන්නේ ඔක්සිජන් වලට එන්න විදියක් නෑ ඇයි අලු හරහා යන්න බෑ මෙතන වැලි හරහා යන්න බෑ මෙතන අලු හරහා යන්න දැන් ඉතින් ගිනි පෙල්ල නිවෙනවා නැත්තම් දහනේ වෙන දෙයක් උත් තියෙනවා ජලන උෂ්ණත්වයක් තියෙනවා ඒ රස්නේ නමුත් ඔක්සිජන් නැහැනේ ඒ හින්දා නිවෙන්නේ මේ ඇවිලෙන්නේ දෙක දාලා ලියා ගන්න දෙක දර දර අලු යට ගැසීම දර කියන්නේ दर क्या ने अभी लेना दर है दर आलू या तक ऐसी में दर आलू या तक ऐसी ये तो कोटा तो ऑक्सीजन ले बिन्ने ने क्या बोलूँ तवे का
मेतन गिंदर ऑक्सीजन अंब दुआ मोकल ऑक्सीजन ऑक्सीजन बीमा पहले लोनो दिवो अपना वाले साउथ में ना मैं मैं बीमा पहले लोनो कोड मैं पहले ऑक्सीजन एन्ने ने एनी एनी सा गिन्ना नहीं मेरो पलो पहले एन्ने लुडिंग आवट इतना एनी सा होता है बदे तमाई बीमा पहले ने का गिन्ना क्या उल्लो तंदु मकटर है वे नेत्ती ने ओल तरह निस्पिरिताल लो इन्नो पीछी बीमा पेरालीम बीमा पेरालीम इतना बीमा पेरालीम इतने बालांगी ने किन्हों को दावा रख करते हैं मुकद इतने बास्केट टैग नहीं लगा हाँ ओ ये मने अतं ते तेरे दक बेची टेका ते मला ऐंगर तो दम बना हरी दोगर नहीं बेना हरी हतरे गणकम द्रव्यकिन गणकम बेडशीट तमाय हरियान गोनी ने गणकम द्रव्यकिन गणकम द्रव्यकिन परांग अतले बेडशीट मैं सारी अके वगड दंपत मैं वगे अब आप इतनी कराने हैं तेरा हरी मदे तमाई अब क्या मो में काली समटर ऐसा गिन्ने साये कटे पातू ना गली पाते पाते निको डाकला टक पातू है ने काली समाक काली साये कटारे पातू रहना एक अत्तर में क्या ने गलो दाल दुआ निकल क्या ने इतो कटे गिंदर है इकत्ते काई कर साया क्यों इतो रो गले हुआ हम गिंदर ऑक्सीजन दहन पोषक नोलबी मनीषा दहन पोषक नोलबी मनीषा
ගින්න නිවීමයි. ඇඳුමකට ගිනි යවලුණු විට ඇඳුමකට ගිනි යවලුණු විට ඇඳුමකට ගිනි යවලුණු විට දිවීම නොකල යුතුය දිවීම නොකල යුතුය ඇඳුමකට ගිනි යවුණු විට දිවීම නොකළ යුතුය. එවිට එවිට වැඩි වැඩියෙන් ඔක්සිජන් ලැබීම නිසා එවිට වැඩි වැඩියෙන් ඔක්සිජන් ලැබීම නිසා තව දුරටත් ගිනි ඇවිලීම සිදුවේ තව දුරටත් ගිනි ඇවිලීම සිදුවේ ඊළඟ තුන්වැනි එක මොකද තුන්වැනි පාදයේ තියෙන්නේ තුන්වැනි පාදයේ තියෙන්නේ ඉන්ධන ඉන්ධනය ඉවත් කිරීම ඉන්ධනය එහෙම නැත්නම් 10 ද්‍රව්‍ය दाहे द्रव्य इवत किरी में दाहे द्रव्य इवत किरी कौन द दाहने वन दे वाली बात करने वाला वाल किया लिपे दिए दाटे आइन करनो इतर बात तो इन्हें कौन दाहने वन दे वाल इवत का नास्ता किए ना दे दाने में दे ही बात करो इपे दादी का इन करनो आए उल्ले पुल काटू होना दे पुल्लेली आइन करनो पुल काटू पुल्लेली पुल काटू आ दिए थी ना आइन करने तो कोटा लिपनी वेनो इटी मनाल इटी इटी ओ आइन कर इटी है क्या इटी पाते हैं ना खुद ओ हाँ ऐसे खुद मैं बोला ना मैं दिए ने अगल आंगे रबर रात रबर रात तो वाम में एंड එන්න මේ පැත්තෙන් අම්මෝ පත්තු ඒගෙන එන. දැන් මොකද කරන්නේ? ඔහොම බලාගෙන ඉන්නවා. ඔහොම බලාගෙන ඉන්නකොට ඉතින් මේ ටිකක් පත්තු වෙනවා. දැන් තා ටිකක් බලාගෙන ඉන්නවා. මේ ටිකක් පත්තු වෙනවා. मगर कर
අන්න අපේ රබරත් ඇවිලෙනවා කියලා අපිට ගාව උඩ බලනවා නෑ දැන් මොකද කරන්නේ ඉතින් දැන් පත් වෙනවා දැන් මේකත් පත් වෙනවා ඉතින් තත් පත් වෙනවා දැන් බලන් ඉන්න පත් වෙනවා ඉතින් රබර් ගැස්ටිය කපලා දානවා නෑ මාළිද කියනවා රබර් ගැස්ටිය කපලා දානවා තන මෙහෙම ගින්නක් ඇවිලේ ඉගල යකට කරන්නේ මලිනු කියන එක කරන්න මෙතන ටිකක් අයික දැන් මොකද වෙන්නේ අර ටික විතරයි ඇවිලෙන්නේ ඉතුරු ටිකට මෙතෙන් යන කාම්පත් වෙලා ඉවර වෙනවා මේ ටික බේරෙන එතකොට මොකක්ද අපි කරේ 10 වෙනදී අයින් කරා එතකොට වනාන්තර ඇවිලෙනකොට මතකද ඕස්ට්‍රේලියාවේ න ගින්නක් ඇති වුණා පහුගිය දවස්වල එතකොට මැද්දෙන් පේලියක් කපලා අයින් කරා 10 වෙන දේ අයින් කරා දැන් 10 වෙන දෙයක් නෑ මේ ටික කොහොමවත් 10 වෙන එකවත් වුණා මේ ටික පරස්සම් වුණා මද අක්කර පහ බේරගත්තා එතකොට දැන් එහෙනම් තුන්වැනි එක ලියාගමු තුන්වැනි එක ලියලා තියෙන්නේ එකට ලියාගමු වනාන්තරයක් ගිනි ගන්නා විට වනාන්තරයක් ගිනි ගන්නා විට शाक तीरयक यानी गस्पेलिया शाक तीरयक कपा इवत क्रीम शाक तीरयक कपा इवत क्रीम සිග්නල් වැඩි කරගන්න හැටි කියලා දෙනවා කියලා නම් කිව්වා. ටිකියා දෙනවා. අනේ ටීචර් කියලා දෙන්නකෝ. අනේ ටීචර් කියලා දෙන්න. අභ්‍යාස දුන්නේ නැහැ මේ. හරි එහෙනම් ඉතින් තාත්තලා ඉන්නවද හරියද? දැන් ඔයගොල්ලන්ට කියලා වැඩක් තියෙනවද වහල් උඩ නගින එක? තාත්තලා ඉන්නවනම් අඩගා ගන්න සිග්නල් වැඩි කරගන්න හැටි කියලා දෙන්න. रश्मि सारा इन्नो यशारा भी इन्नो चमी देवमीन इन हाँ मिनाड़ी दायती है तातला इन तीन अय्यला अय्यला अड़गा को इतकोटा तेरेनोल की बेड़कने तीन माले हाँ दंग अय्यला तातला अगट आगा දැන් ඕගොල්ලන්ට මේ ඔන්ලයින් මම දදිත ඔන්ලයින් කොච්චර කාලෙක ඉගෙනගෙනද කියන්න බෑ. මොකද මේ තාම මේක ප්‍රශ්නයක්වත් ඉවරයක් නැහැ නේ. එතකොට මේ ඔන්ලයින් ඉගෙන ගන්නකොට තියෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි සිග්නල් නැති එක. එතකොට සමහරව ඉන්නේ වෙනම මඩුව අදාගෙන ඕ වගේ ප්‍රශ්න ටිකක් තියෙනවනේ. එතකොට ඇහෙන්නේ නැහැ කියනවා, හිර වුණා කියනවා, ආයෙ කියන්න කියනවා, කට් වුණා කියනවා. ඔන්න ඔය ප්‍රශ්න ටික විසඳ ගන්න මම මේ ක්‍රමයක් කියන්නේ. එතකොට තියෙන සිග්නල් ටික දැන් වැඩි දියුණු කර ගන්න ඕනේ මේ පාඩම් මේ විදියට හොදට කරගෙන යන්න නම්. එතකොට මේ මේ සිග්නල් නැති ප්‍රශ්නේ තියෙන්නේ මේ මගේ පැත්තෙන් නෙවෙයි. මම මෙතන හොඳ මේ පවර්ෆුල් විදියට තමයි මේ පාඩම් ටික කරගෙන යන්නේ විකාශනය කරන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ ඕගොල්ලන්ගේ පැත්තේ. එතකොට ඕගොල්ලන්ගේ පැත්තෙන් ටික තමයි විසඳ ගන්න ඕනේ. එතකොට දැන් ඕගොල්ලන්ට ටෙලිෆෝන් තියනවා නම් ටෙලිෆෝන් කියන්නේ අපි කියන්නේ ලෑන්ඩ්ලයින් කියලා. ලෑන්ඩ්ලයින් කියලා කියන්නේ මෙන්න මේ જાතියේ ටෙලිෆෝන්. මෙහෙම තියෙන්නේ සාලේ තියලා. මෙහෙම රීසීවරයක් තියෙන මෙන්න මෙහෙම ටෙලිෆෝන්. ඔන්නෝම ටෙලිවිෂන් ඉලක්කන් ටික තියෙන්නේ. මෙන්න මෙහෙම ටෙලිෆෝන් තියනවා නම් ඕගොල්ලෝ කරන්න ඕනේ මතුගම ටෙලිකොම් එකට යන්න. ගිහිල්ලා රවුටරයක් ගන්න.
රවුටරයක් ගත්තාම ඒකෙන් සිග්නල් ඇදලා දෙන හින්දා සෑහෙන්න ප්‍රශ්නේ විසඳෙනවා. දැන් මේ ෆෝන් තිබ්බට වැඩක් නැහැ. රවුටරයක් දාලා නැත්තම්. එතකොට රවුටරයක් මේකට දාගන්න. SLT එහෙම නැත්නම් ටෙලිකොම් රවුටරයක් ගන්න. ඒක අපි හයි කරන්න ඕනේ. ටෙලිකොම් එකෙන් ඇවිල්ලා හොඳට හයි කරලා දෙනවා. අපිට කරදරයක් නැහැ. සල්ලි දෙන්න විතරයි තියෙන්නේ. රුපියල් 3000 ගාණක් වගේ තමයි වෙන්නේ. එතකොට මේ එක ක්‍රමයක්. ඊළඟට දැන් බදුරලියෙන් එහා අය ඉන්නවා නම් බදුරලියෙන් එහා ළමයි ඉන්නවා නම් බදුරලියට එනකන් යශාර හොයලා බලන්න. යශාර කොහෙද කඩවත නේද? කඩුවෙල ටීචර්. කඩුවෙල. එතකොට ඔයා හරිය පාරේ යනවා මේ ෆයිබර් කියන ලයින් එක. ෆයිබර් ටෙලිෆෝන් යන්නේ ෆයිබර් වල. ඉස්සරහට එන්නේ ෆයිබර්. ඒ කියන්නේ මෙහෙත් ඇදලා තියෙන්නේ බදුරලියට එනකන්. එතකොට යශාරලා වගේ එහෙම නැත්නම් බදුරලියෙන් එහා පාරේ ෆයිබර් ලයින් එක යනවා නම් ඕගොල්ලෝ ගන්න ෆයිබර් රවුටර් එක. ෆයිබර් රවුටර් එකක් හැබැයි ඉතින් සල්ලි තමයි. ඉතින් 12500ක් විතර වෙනවා. හැබැයි ප්‍රශ්නේ 100%ම විසඳෙනවා. ආයේ කට්ුණා කියන්නේ, හිර වුණා කියන්නේ, මාව කට්ුණා කියන්නේ, කිසි සිග්නල් නැහැ කියන්නේ සම්පූර්ණ ප්‍රශ්නේ විසඳෙනවා. එතකොට දැනටත් කිමන් දැන් ඉස්සෙල්ලා කොනේ SLT රවුටරයක් ගන්න කියලා. SLT එස් දැන් මොරපිටියට වැඩේ වෙනවා. මොකද SLT රවුටර් තියෙනවා. එතකොට ෆයිබර් ඇදගෙන එනවා. දැන් බදුරලියට ඇද්දා. ඉතින් මේ ටිකක් ඇද. මොකද මම ෆයිබර් ඉල්ලුවා. ඒ නිසා සමහරට ඉතින් එහෙම ඉල්ලුම්කාරයෝ ඉන්නකොට ෆයිබර් ලයින් එක එනවා. එතකොට එහෙම ඉල්ලුවාම දැන් ෆයිබර් දුන්නොත් අපේ තියෙන්නේ දැන් SLT රවුටරේනේ. අයි පරණ රවුටර එකනේ අපි ළඟ තියෙන්නේ. එතකොට ඒ රවුටරේ තියෙද්දිම රුපියල් 2000ක් වගේ පොඩි ගාණක් දුන්නාම අපිට ෆයිබර් රවුටර එකක් හම්බෙනවා. එතකොට මේ ප්‍රශ්නේ විසඳෙනවා. ඒක ඉතින් බදුරලියෙන් එහාට තමයි දැන්ට ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඉතින් බදුරලියත් ළමයි ඉන්නවනේ. ඒ නිසා බදුරලියෙන් එහාට තියෙන ෆයිබර් රවුටර එකක් ගන්න. එතකොට ඔය වැඩේ දැන් සිග්නල් හොදටම හරියනවා. ඊළඟට හුඟව දරාට තියෙන ප්‍රශ්නේ තමයි ලෑන්ඩ්ලයින් නැහැ. මේ ජාතියේ ටෙලිෆෝන් නැහැ. ෆයිබර් තියා මේ ජාතියේ ටෙලිෆෝනුත් නැහැ. එතකොට ළමයි කොහමද පන්තියට එන්නේ? ෆෝන් එකෙන් තමයි පන්තියට එන්නේ. මේ ජාතියේ ෆෝනුත් නැහැ, ෆයිබර්ත් නැහැ, රවුටරුත් නැහැ, මොකක්වත්. එතකොට අන්න ඒගොල්ලන්ට මම මේ කියන්නේ ෆෝන් එකෙන් තනියෙන් ඔන්ලයින් වෙලා එන අයට කිසිම සම්බන්ධයක් නැහැ. එතකොට ඕගොල්ලෝ අර ෆෝන් එකේ කණු තියෙන කෙනේ ඔයගොල්ලෝ කියන සිග්නල් තියනවා කියලා. එතකොට මේ කියන ෆෝන් එක අරගෙන මොබිටෙල් කියමු. ෆෝන් එක අරගෙන චුට්ටා වත්ත වටේ යහට මෙහාට යන්න ගියේ ඇතුලේ වත්ත වටේ. යනකොට වැඩි කණු ගාණක් අහුවෙන එක බලන්න මොකද්ද කියලා. ඊළඟට ගෙදර ඩයලොග් ෆෝනක් තියෙනවානේ. ඩයලොග් ෆෝන් එකත් අරගෙන ඔය ගේ ඇතුලේ වත්ත වටේ ඕම වටේ වටේ යන්න. යනකොට අපි හිතමුකෝ වැඩිය සිග්නල් එන්නේ ඩයලොග් එකට කියලා. එහෙනම් ගන්න ඩයලොග් රවුටර් එක. වැඩිය සිග්නල් තියෙන්නේ මොබිටෙල් වලට නම් ගන්න මොබිටෙල් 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 රවුටර් එකක් ගන්න. හැබැයි ගන්නකොට ගන්න ඕනේ 4G. මේ 4G මෙන්න මෙහෙම ගහපු ඩයලොග් එකක් ගන්න. ඩයලොග් සිග්නල් වැඩි නම් මොබිටෙල් එකක් ගන්න. මොබිටෙල් සිග්නල් වැඩි නම් එතකොට ෆෝන් එකට සිග්නල් සෑහෙන්න වැඩි වෙනවා. ඊළඟට දාගන්න ඕනේ සූම් පැකේජ් එකක්. සූම් පැකේජ් එක රුපියල් 166යි වෙන්නේ. එතකොට මම දැන් පැය දෙකක් උගන්වනවානේ. මම 6 ඉඳලා 8 වෙනකම් පැය දෙකක් උගන්වනවා. පැය දෙකක් උගන්වනකොට යන්නේ GB එකයි. මොනවද GB කියන්නේ? ගිගා බයිට් එකක් යනවා. MB 1000. අන්න හරි. එතකොට මේ සූම් පැකේජ් එකෙන් ගිගාබයිට්ස් තියෙනවා 25ක්. එතකොට එහෙනම් මගේ පාඩමකට යන මම පැය දෙකක් කම්ප්ලීට්ලි සම්පූර්ණයෙන් පැය දෙකක් වුණා. එතකොට පැය දෙකක් වුණනකොට යන්නේ ගිගාබයිට් එකයි. අර 166
පැකේජ් එක දාගත්තා මේකේ තියෙනවා ගිගාබයිට් 25ක්. එහෙනම් ඕගොල්ලන්ට පාඩම් කීයකට සම්බන්ධ වෙනවද? මගේ ජාතිය පාඩම්. ගිගාබයිට් එකයි යන්නේ පැය දෙකකට. ඒක ගිගාබයිට්. ගිගාබයිට් එක 25ක් තියෙනවා එතකොට. පාඩම් 25කට. පාඩම් 25කට සහභාගී වෙන්න පුළුවන්. පාඩම් 25ක් කියන දවස ගානේ ගෙන්නුවත් මාසෙම ගන්න තෑගිනේ. ඈ ඉරිදා නිවාඩු කොහොමද? එතකොට පාටින් සෑහෙන එකක් කරගතේ. එතකොට ගිගාබයිට් 25ක් තියෙනවා. එතකොට පන්ති 25කට සහභාගී වෙන්න පුළුවන් රුපියල් 160යි. එතකොට ඉතින් මේ පැකේජ් එක නැති තියෙන ඩයලොග් තියෙනවා, මොබිටෙල් තියෙනවා, හච් තියෙනවා. ඉතින් කොයි එකද ඉතින් කමන්නේ. ඊළඟට දැන් ආයේ තියෙන එක තමයි ළමයි ඩොංගල් වලින් එනවා. ඩොංගල්. ඩොංගල් දන්නවනේ. ඒ ඩොංගල් වලින් එනවා. ඈ මලින් ඩොංගලෙන් දැන්නේ. ආ ඩොංගල් ඩොංගල් එක ගන්න කම්පියුටරේට නේ. ආ එතකොට තියෙන ප්‍රශ්නේ තමයි ඉතින් මලින්දුට විතරයි පුළුවන්. ගෙදර අනිත් අයට බෑනේ. දැන් එතකොට ඩොංගල් එකේ හම් තියෙන අවාසිය තමයි එක්කෙනාටයි. දැන් ඩීජේ එක චාර්ජරේට ගාලා යන්න පුළුවන්. ආ චාර්ජරේට ගහලා චාර්ජරේකට ගහලා චාර්ජරේකට ගහලා යන්න පුළුවන් නේ. එතකොට ඩොංගල් එකක් තියෙනවා නම් ඉතින් මේ ප්‍රශ්නේ ඉතින් විසඳෙනවා. ඉතින් අර තියෙන ගොඩක් සංඛ්‍යාවකට මේ බැරි බව බැරි එක. එතකොට මම කියවනේ අර ෆෝන් වලින් එන අය ඒටි කට්ටිය තමයි අපේ අසරණම කට්ටිය. හරි ෆෝන් එකෙන් විතරක් එන අය ඉන්නකොට මම කියවනේ සිග්නල් වැඩිපුර තියෙන જાතිය රවුටරයක් ගන්න කියලා. ඉතින් අහන්නකෝ ඒ රවුටරේ තියන්න ඕනේ කොහෙද දන්නවද? තියන්න ඕනේ උස්සකි එක්ක වහලේ උඩ එක්ක බිත්තිය උඩ එක්ක සිවිලිමක් උඩ. හරි එහෙම තියලා ඉවර වෙලා ඒකේ තියෙනවා වයර් එකක් ගහන්න තැනක් තියෙනවා. ඒ වයර් එකට ගහන්න ඕනේ කැට් 5 කියන වයර් එක. කැට් 5 කියන වයර් එක ගහලා ඒක උඩනේ තියෙන්නේ. ඒකෙන් වයර් එක ගහලා අරගෙන කම්පියුටරේට ගැහුවා නම් සෑහෙන සිග්නල් වැඩි වෙනවා. ඔය ෆෝන් වලින් එන අයට ඒක කිව්වේ. ඉතින් අපේ ගෙදර එකක් තියෙනවා. ආ මලින්දුර මලින්දු සිග්නල් තියෙනවා මලින්දුර දැන් ඔර හැටියට. හැබැයි ඩීජේ රවුටරේට සිග්නල් එන්නේ නැහැ. ඒක ඩයලොග් රවුටරයක්. ඒ කියන්නේ ගෙදර තියෙන මොබිටෙල්ද සිග්නල් වැඩිද? ඇටිජේ රවුටර් වලට වෙනම සිග්නල් නැවෙන එක ඩයලොග් එකට සිග්නල් නැහැ. ඒකනේ දැන් ටවරුත් ගහන්න වෙන ওই පාරේ යනකොට. හෙටකොට ඉතින් ඔන්න ඔය ටික කරගත්තොත් සෑ දැන් අතර මලින්ද ඔය ඔය ටික කරාට පස්සේ ඔර සිග්නල් දැන් වැඩිද පොඩ්ඩක් හරි? ඕඩි ගොඩක්ම දිනවා. ආ ඒකනේ ගොඩක් වැඩි වුණානේ. ඒකයි මං කිව්වේ. එතකොට ඔය ටික දැන් ටිකක් සංවර්ධනය කරගන්න. මෙහෙමයි තමන්ට ගැලපෙන විදිය තමන් දන්නේ. මොකද ඕගොල්ලෝ ෆෝන් එකෙන් එනවද? ඒ ටික දන්නේ ඕගොල්ලනේ. ඕගොල්ලංග තියෙන උපකරණ ටික සිග්නල් ඒවා දන්නේ ඕගොල්ලෝ. එතකොට මම කිව්වේ ඔය ඔය විදිය දේවල් ටිකක් තියෙනවා. ඒ විදියට ප්‍රශ්න ටික විසඳගන්න කියන එකයි කිව්වේ. දැන් හරිද එහෙනම් 8ත් පහ වුණා ඈ. දැන් ගිගාබයිට් එකටත් වැඩි යන්නේ නැති. MB 700 ඩීජ. ඈ? MB 700. MB 700 ඩීජ. හරි. එහෙනම් අපි ආයේ හම්බ වෙන්නේ ලබන සතියේ කියන්නේ කවද? 22 නේ. 22 හවස 6ට අද අභ්‍යාස දෙන්නත් බැරි වුණා මේ රවුටර කතාව හින්දා. හරි. එහෙනම් ඊළඟ දවසේ කතා කරමු. ආයිබුවා නේ. ආයිබුවා ටීචර්. ආයිබුවා ටීචර්. Good night. ආයිබුවා ටීචර්.